$405 and Libby. $410. There are the four bids. The actual retail. රටේ යහ පැවැත්ම සුරක්ෂිත කිරීමටත් මහජනයාට අත්‍යවශ්‍ය සැපයීම් හා සේවා පවත්වාගෙන යාම සඳහා හදිසි නීතිය ප්‍රකාශයට පත් කරන බවයි ජනාධිපති. අනේ අම්මා ලයිට් ගියා. නෑ පුතේ, ලයිට් ගිහිල්ලා නෙමෙයි, ලයිට් කපලා ගිහිල්ලා. දැන් අපි මොකද කරන්නේ? දරුවා පොතක් පතක්වත් බලාගන්නේ කොහොමද? මහත්තයෝ මේ ඔයාලා අදවත් මගේ කුලී සල්ලි ටික දෙන්නේ නැද්ද? මේ විදියට කරන්න බෑනේ. කරුණාකරලා ගේ බාර දීලා යන්න. සිරිපාල මහත්තයෝ, අපිට ටික කාලයක් දෙන්න. දැන් රටේ පවතින තත්ත්වය හන්දා මගේ රස්සාවත් නැති වුණා. ගෙදර බිල් ටික ගෙවා ගන්නවත් සල්ලි නෑ මහත්තයෝ. මට ඒ කතා වැඩක් නෑ. පිනට ගෙවල් දීලා නෑ ඔහෙලට. අන්තිම වතාවට හෙට හවස් වෙනකන් කල් දෙනවා. කුලිය ගෙවා ගන්න බැරි නම් ගේ බාර දීලා යන්න ලෑස්ති වෙන්න. මොකද අක්කේ මුකුත් කරදරයක්වත්ද? නෑ නංගි, ගෙවල් කුලිය ගෙවලා නෑ කියලා ගෙදරිනුත් යන්න කිව්වා. බිල් ගෙවලා නැතුව ලයිටුත් කපලා ගිහිල්ලා. අයියාගේ රස්සාවත් නෑ. මට හිතාගන්න බෑ කොහොමද ජීවත් වෙන්නේ කියලා නංගි. ඉතින් අක්කේ ඔයා ඒෂියා ඇසට් ෆයිනෑන්ස් එකෙන් රන් ණයක් අරගන්නකෝ. පොලියත් හරිම අඩුයි. බඩු වලට ආරක්ෂාවත් හොඳයි. අනික විශ්වාසවන්ත තැනක්. ආයුබෝවන්. හිතුවටත් වඩා ගාණක් ලැබුණා. මට හරිම සතුටුයි අක්කේ. ඔයා එදා කිව්ව නිසා තමයි නංගි ඒෂියා ඇසට් ෆයිනෑන්ස් එකට ගිය නිසා තමයි අපිට හැම දේම ලැබුණේ. අපේ රත්තරන් බඩු වලට හිතා ගන්න බැරි ගාණක් අපේ අතට ලැබුණා. ඒ විශ්වාසය එක්ක ණයත් ගෙවලා ස්ථාවර තැන්පතුවක් පටන් ගත්ත නිසා තමයි මේ හැම දෙයක්ම කරන්න පුළුවන් වුණේ. ඔබේ මූල්‍යමය ගැටලුවලට විශ්වාසනීය විසඳුමක්. ඔබේ රන් භාණ්ඩවලට උපරිම ආරක්ෂාවක්. ඒෂියා ඇසට් ෆයිනෑන්ස් ඔබේ ජීවිතයට ඉඩක්.